ඔයත් ෆෝන් ඇඩික්ෂන් එකක ඉන්නවා කියලා දැනගන්න පුළුවන් සයින්ස් තුනක් ගැන අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු. හෝ හෝ වීඩියෝ එකට යන්න කලින් ඔයාලගේ සෙට් එකේ මේවට ඇබ්බැහි වෙලා ඉන්න යාළුවෝ සෙට් එකත් මෙන්ෂන් කරලා එයාලත් එක්ක මේ වීඩියෝ එක බලන්න සෙට් වෙන්න. පළවෙනි සහ වැදගත්ම සයින් එක තමයි ඔයා හැමදාම මේවා බලන්න පුරුදු වෙලා ඉන්නවා නම් මේක හොඳ සයින් එකක් ඔයා ඇඩික්ෂන් එක ඉන්නේ කියන්න. දැන් ගොඩක් කෙල්ලෝ කොල්ලෝ කියන්න පුළුවන් ආ ඒකට කමක් නෑ දවසට එකයිනේ බලන්නේ කියලා. මේ දේ ගැන ඔයා වැඩිය හිතුවේ නැති වුණාට මේ දේ ඔයාගේ මනසට ගොඩක් හානිකර දෙයක්. පොඩ්ඩක් හිතලා බලන්න මේ වගේ දෙයක් පැය 24ක්වත් යනකම් බලන්න නැතුව ඉන්න බැරි නම් ඔයාට තියෙන්නේ තනිකරම ඇඩික්ෂන් එකක්. සයින් නම්බර් 2 තමයි ඔයාට හොඳ වීඩියෝ එකක් සෙට් වෙනකන් වීඩියෝ 100ක් 200ක් ස්ක්‍රෝල් කර කර බල බල ඉන්නවා නම් ඒ ඇයි කියලා ඔයා දන්නවද? ඔයා ඕනිවටත් වඩා මේවා බලන්න ඇබ්බැහි වෙලා තියෙනවා. බ්‍රෝ පොඩ්ඩක් හිතලා බලන්න ඔයා මේ ඇඩික්ෂන් එකේ එක්ස්ට්‍රීම් ලෙවල් එකට දැනටමත් ඇවිල්ලා තියෙන්නේ. සයින් නම්බර් 3 තමයි ඔයා ඔයාගේ හැම සිටුේෂන් එකකදීම මේ වගේ දේවල් හිත හිත කාලේ ගත කරනවා නම්. හිතන්නකෝ ඔයාගේ ඔෆිස් එකේදී, ජිම් එකේදී, බස් එකේදී, ස්කූල් එකේදී ඔයා මේ වගේ විකාර දේවල් හිතනවා නම් ඔයා දැනටමත් ලොකු ඇඩික්ෂන් එකක ඉන්නේ. ඉතින් පුළුවන් තරම් ඉක්මනට මේ වගේ ගැලවෙන්න බලන්න. එහෙනම් good luck.